සුබ දවසක් කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඔයාලට තවත් මේ do you කියන වාක්‍ය රටාව පැටලෙනවද? මේ do you කියන වාක්‍ය රටාවෙන් ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා ඔයාලට තවත් තේරෙන්නේ නැද්ද? අද අපි මේ do you කියන වාක්‍ය රටාවෙන් ප්‍රශ්න අහන්නේ කොහොමද කියලා හරියටම ඉගෙන ගමු. මේ do you කියන වාක්‍ය රටාව භාවිතා කරන්නේ වර්තමාන කාලයේදී පුරුද්දක් වශයෙන් සිදු කරන දේවල් වලින් ප්‍රශ්න අහන්න. වර්තමාන කාලයේදී පුරුද්දක් වශයෙන් සිදු කරන දේවල් වලින් ප්‍රශ්න අහන්න තමයි මේ do you කියන වාක්‍ය රටාව භාවිතා කරන්නේ. හොඳට මතක තියාගන්න you කියන පදයෙන් පස්සේ ඔයා අනිවාර්යයෙන්ම ක්‍රියාපදේ යොදා ගන්න ඕනේ. ඔයා TV බලනවද? Do you watch TV? ඔයා ෆෝන් එකක් පාවිච්චි කරනවද? Do you use a phone? ඔයා වාහනයක් පාවිච්චි කරනවද? Do you use a vehicle? ඔයා novels කියවනවද? Do you read novels? ඔන්න ඔය විදිහට ඔයාට ප්‍රශ්න අහන්න පුළුවන්. හොඳට මතක තියාගන්න you පදයෙන් පස්සේ අනිවාර්යයෙන්ම ක්‍රියාපදයක් තමයි යොදාගන්නේ. මේ වාක්‍ය රටාව ලේසිම වාක්‍ය රටාවක් හරියටම ඉගෙන ගන්න පුරුදු වෙන්න.